एंजल्स टच मगे चैनल नोयाद आदरण पीलिगना मम रश्मि अद वीडियो गोडा कटना वीडियो को सलकिली मतना उमतम यरंगावे एतम सिलिकन पुरुद्धा खेटियट दें हेमोम कौरुद्धान मे सिलिकन ऑयल की मोना ए गोडा गटिए नोदन दिया तम अद एंजल अरगनावे एतम पुरुद्धा खेटीर ना लिवर वेला विशेष अवस्था नमतिव एलियट गिया नेता सिलिकन भाविता करान अद तरुण युवतियान गोडा नंबर वेला तीन इति मेन मे सिलिकन की देगा हरियट नोदेन भाविता किरीम मगीन अपे कौंडेट अतिवेन वासी हा वासी देनगानो नेना उन अद वीडियो देख दिगटम रंदिलीन फुला सिलिकन के लिए खनिज द्रव्य मैं मेघिंग सिद्धकानी अपे हिसकेश्वर यम किसी दिदुरन सोबाया दीप्तिया लबादीम सिलिकन वर्ग गोडाती सिलिकन के लिए द्रव्य गोडक इकतुवाक इतिमेन सिलिकन मेन मे अमुद्रव्य योदला निष्पादित उन्नपट वेंग वेंकरला हंधु नागन बह एम के जले दीवन सिलिकन सह जले दीवन सिलिकन के सिलिकन वर्ग दिगा दंगेन मुलिम बलम सिलिकन वलिन सिलिकन भावते अपे हिसके पोषण हेमंत मुलिम बलम सिलिकन भावते मगिन अपे हिसके वासी मोन वे कलती मेतंदी पलवनीटम की आना सिलिकन भावते निशा अपे हिस केस वलट यम किसी दीप्तिया दिस्नया दिलसन सुलभावा सहलुगतिया कोंडे गट गैसन सुलु ड्राइनस फ्री सहलु लुके का क्लबागान पुलांगेने दीप्तिया शाइनी लुके का हरिम रिलैक्स कोंडे आकवागे गोडा कलाट रीबॉन्ड इन दी पसे अनिवार्यम अपी सिलिकन चुट्टा तवरण मुखद कोंडेट शाइन लभन इतिम के अधिक लस ड्राई हे आय कपना इध मैं कलिंग वीडियो ड्राइव हेतु मुनाला दाने मम्मी वीडियो के कथा उड कार्डसा डिस्क्रिप्शन के दाना मे वीडियो के पास वीडियो सरगन दिन अंडे ड्राइव इधम के ओया आयन इवागेम कोंडेट हीट हीट नितर नितर भावितरण के उन्होंने अलट बोलवा हीट प्रोटेक्ट हाकर एहमता मिनमे हीट किरीम मगिन अपे इसके हानिय वाला हीट किरीम मगिन आयन करान खाली एमता कर्ल करान खाली मेवन मध्यान कलिंग कोंडेट या किसी हीट कलबादेन कलिंग उन्होंने आट बोलवा सिलिकन ऑयल का यूज कर लगे डैमेज पालने उन्नीकम प्रधानमंत्री अभी मेनमे सिलिकन वाली लबन वासी ए तेकम को दिदुन स्वभाव लागे महा कोंडेन अधिक वियली भव ड्राइनस एमता को गुड कटे अकीकर को गेट गहन सुल मेन मेदे पालने गिरी मेहकिया मनावती सिलिकन ऑयल तेकम की आना हिसकेसल तेतमने आरक्षा करण वगेम हिसकेसल वियली भवन अतिकरण एक्कम अपे हिसकेसल बाहिरें सिद्धवन बलपैम अवम किरीम हेकियाव मेनमे सिलिकन भावते हिंद तीयन मोनांदमे अपे हिसकेसल बाहिरें नतिवन बलपैम एतम अधिक रसने कुनुदूविली मेनमे वगे हेतु अपे कोंडेय आरक्षा किरी मेहकियाव सिलिकन वलट तीयन दम बलम सिलिकन वलिन अपे हिसकेस वलटवेन बलपैम मुखद कियला दम मेतेंदि कियान्ने मे दवसा देखा एहेमन्नता मासकट सरयक यूज करना वगे नेमे हेमदाम पुरुद्दक इदर हेमदाम सिलिकन ऑयल उन्न पाविच्चि करनवान ओयागे केस कालंबे मेनमे सिलिकन बैरियर एकक विदियट एके उवे ग्लू एकक गम एकक वगे मे कोंडे मे तट्टु तट्टु हिटिनवा एत्तम केनना मम्मुलिन किव्वा सिलिकन जाति देखाक तीनवा जले दियवेन सिलिकन एत्तेकम जले दिय नोवेन सिलिकन इतिन गोडाक वेलावट
අපි කන්ඩිෂනර් එකක් යූස් කරත් ෂැම්පු කරත් කන්ඩිෂනර් කරත් මෙන්න මේ බැරියර් එක අපේ කොණ්ඩෙන් ඉවත් වෙන්න දීර්ඝ ටික කාලයක් යනවා. ඉතින් මෙන්න මේ හේතුව හින්දා අපේ කොණ්ඩය කිසිම සාතු සත්කාරයක් කරත් අල්ලන්නේ නැහැ. කියන්නේ අපි හොඳ ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරත් ඒක කොණ්ඩෙට කිසිම ප්‍රාණවත් බවක් ඒකෙන් කොණ්ඩෙට කිසිම නිරෝගීකමක් ලැබෙන්නේ නැහැ. ඒත් එක්කම අපි යම් කිසි කන්ඩිෂනර් එකක් හොඳ කන්ඩිෂනර් එකක් ඇප්ලයි කරත් ඒක අපේ කොණ්ඩෙට අල්ලන්නේ නැහැ. ෂැම්පු එකක් වුණත් එහෙමයි. ඉතින් මෙන්න මේ හේතුව තමයි ප්‍රධානම අවාසිය මෙන්න මේ සිලිකන් භාවිතයෙන්. මොකද ඒක අර බැරිය එකක් විදිහට කොණ්ඩේ රැඳීම මගින් අපි කොණ්ඩෙට කොච්චර හොඳ පෝෂණීය සාතු සත්කාර කරත් ඒව කොණ්ඩෙට උරා ගන්න බැරි වෙනවා. මෙන්න මේ හේතුව හින්දා දීර්ඝ කාලීනව අපේ කොණ්ඩේ දිරීම වගේ ප්‍රශ්න වලට, දිරා යාම වගේ ප්‍රශ්න වලට ඔන්න මුහුණ දෙන සිද්ධ වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලා හොඳට මතක තියාගන්න, අනිවාර්යෙන්ම විශේෂ උත්සව අවස්ථාවකට, විශේෂ දෙයකට, එහෙම නැත්නම් හීට් එකක්, යම් කිසි හීට් එකකින් අපේ කොණ්ඩේ ආරක්ෂා කරගන්න වගේ දෙයකට සිලිකන් භාවිතා කරනවා ඇරෙනකොට නිතර නිතර සිලිකන් භාවිතා කරන්න එපා. ඒත් එක්කම කියන්න ඕන, ඔන්න ඔයාට තියෙන මේක විශේෂයෙන්ම කියන්න ඕන දෙයක්, ඔන්න ඔයාට තියෙන කර්ලි හෙයා එකක් නම් කර්ලි හෙයා එකක් තියෙන ඔයා නිතර නිතර සිලිකන් භාවිතා කරන්න එපා. ඒකෙන් සිද්ධ වෙන්නේ ඔයාගේ කර්ලි එක යම් තාක් දුරට දිග ඇරීමක් සිද්ධ වෙනවා. මම කලිනුත් කිව්වා මේක මේ බැරි එකක් වගේ අරක තට්ටුව කොණ්ඩෙට මේ අල්ල ගන්නවා කියලා. ඉතින් එතෙන්දී එහෙම වීම හේතුවෙන් ඔයාගේ කොණ්ඩේ නැචරලි වාට ලැබිච්ච ඔන්න ඔයාගේ කර්ලි ලුක් එක ටිකින් ටික මග හැරීමකට හේතුවක් වෙනවා. සිලිකන් නිතර නිතර බල්. කලින් කිව්වා වගේ මොන කොණ්ඩේ මොන ස්වභාවයක් තිබ්බත් ඔන්න ඔයාට පුළුවන් අත්‍යවශ්‍ය හේතුවකට නැතුව සිලිකන් භාවිතා කරන්න එපා. මොකද ඒකෙන් කොණ්ඩෙට ගොඩක් ලොකු අවාසියක් තමයි සිද්ධ වෙන්නේ. කෙටි කාලීනව ලස්සනක් අපිට ලැබුණට දීර්ඝ කාලීනව දුකක් තමයි ලැබෙන්නේ. ඒත් එක්කම කියනවා අපි භාවිතා කරන ප්‍රොඩක්ට්ස්, කොණ්ඩෙට භාවිතා කරන ප්‍රොඩක්ට්ස්, ෂැම්පු, කන්ඩිෂනර් මේ ඕනම දෙයක ඔන්න ඔයාලට කඩෙන් ගන්න කලින් බලන්න පුළුවන් ඒකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගහලා තියෙන අන්තර්ගතය. ඒකේ බලන්න සිලිකන් ෆ්‍රී, එහෙමත් නැත්නම් සිලිකන් සීරෝ කියලා තියෙන එකක් ගන්න. මොකද ඒක කොච්චර කොණ්ඩට භාවිතා කරත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මෙතනදී කියන්න කැමති හොඳ මගේ කලින් ඔයිල් වීඩියෝ එකේ ගොඩක් කට්ටිය අහලා තිබ්බා මම භාවිතා කරන ෂැම්පු එක මොකක්ද කියලා. ඇත්තටම මම භාවිතා කරන්නේ ගානියා එකේ මෙහෙ තියෙන මේ ඇලෝවෙරා ෂැම්පු එක. මම කන්ඩිෂනර් එකක් යූස් කරන්නේ. ඒකට හේතුව තමයි මගේ කළුදුරු ඔයිල් එකෙන් කොණ්ඩෙට හරිම රිලැක්ස් බවක්, ප්‍රාණවත් බවක්, ඒත් එක්කම කොණ්ඩේ ගැට ගැසෙන්නේ නැතුව කොණ්ඩේ සිල්කි වෙලා ඒ වගේ හරි රිලැක්ස් ලුක් එකක් ලැබෙනවා. අර තෙතමනේ තියෙන මොයිස්චරයිසර් එක තියෙන හොඳ අර ඩ්‍රයිනස් එකෙන් නැති හොඳ පෙනුමක් යනවා කොණ්ඩෙට. ඉතින් ගොඩක් අටිය කමෙන්ට් කරලා තිබ්බා යූස් කරලා පළවෙනි දවසේම රිසල්ට් සම්පූර්ණම් කියලා. ඉතින් ඔන්න යූස් කරලා බලපු කට්ටිය දන්නවා මම කිව්ව බොරු නෙමෙයි ඔන්න ඒක ඇත්ත කියලා. ඒත් එකම කියන්න ඕන ඒ හේතුව හින්දා මම කන්ඩිෂනර් යූස් කරන්නේ, මම පාවිච්චි කරන්නේ ෂැම්පු විතරයි. මෙතෙන් දුවාට කියනවා නම් ලොරයාල් බයින ද්වාරා පාවිච්චි කරන්න ලොරයාල් වල සිලිකන් ෆ්‍රී. ලොරයාල් එකේ ෂැම්පු කන්ඩිෂනර් එක ඔයාලට පුළුවන් භාවිතා කරන්න. ලොරයාල් කියලා කියන්නේ ඉතින් ලෝක ප්‍රසිද්ධ ප්‍රොඩක්ට් එකක්. ඒක කවුරුත් දන්නවා. ඔයාලට පුළුවන් ලොරයාල් එකේ කන්ඩිෂනර් එක ෂැම්පු එකට යූස් කරන්න. එතකම මෙතනදි කියනවා මගේ කළුදුරු ඔයිල් එකට ගොඩාක් හොඳ ප්‍රතිචාර මට හම්බුණා. ඇත්තටම ඒ ගැන මට පුදුම සතුටක් තියෙන්නේ. ඒ ගැන ගොඩක් කට්ටිය කමෙන්ට් වලින් අහලා තිබ්බ ගොඩාක් දේවල්. ඉතින් ඒවට මම පුළුවන් හැමෝටම රිප්ලයි කරා. රිප්ලයි නොකර කෙනෙක් නෑ, මම හැමෝටම රිප්ලයි කරා. එතකම කියන්න ඕන ඔයාලට ඒ සම්බන්ධව යම්කිසි ගැටලුවක් තියෙනම් කමෙන්ට් කරන්න. ඉන්ස්ටාග්‍රෑම් හරහා මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. Angels Touch 28 ස්පේස් තියන්න එපා, එක දිගට ටයිප් කරන්න. Angels Touch 28 කියලා තමයි මම ඉන්ස්ටාග්‍රෑම් ඉන්නේ. ඔන්න ඉන්ස්ටාග්‍රෑම් හරහා පුළුවන් ඔයාලට මාත් එක්ක සම්බන්ධ වෙන්න. ගොඩක් කට්ටිය තව කියලා තිබ්බා කළුදුරු ඔයිල් එක කළු උනේ නැහැ කියලා.
සමහරක්කිටයකට හේතුව වෙන පුළුවන්. මම ඉන්න ඉතාලියේ මම ගත්ත කලෝන්ජි කියන්නේ ඉතා ඉන්දියන් ඉන්දියාවෙන් එන මේ කළුදුරු එකක් මං ගත්තේ. සමහරක් විට ඒ ප්‍රඩක්ස් දෙකේ වෙනසක් වෙන්නත් පුළුවන්. ලංකාවේ තියෙන එකේ පාට අඩු වෙන්නත් ඉන්දියාවේකේ පාට වැඩි වෙන්නත් ඒක කලර් එකේ වෙනස් වීම ගැන නම් මට එච්චර කියන්න අමාරුයි. විශේෂයෙන් කියනවනම් ගොඩක් අය අහලා තිබ්බ එකට ඔලිව් ඔයිල් මික්ස් කරන්නද, තල තෙල් මික්ස් කරන්නද, ඊ විටමින් කවලම් කරන්නද, ඒ කිසි දෙයක් කවලම් කරන්න එපා. මං කියන ඉන්ග්‍රීඩියන් තුන විතරක් පාවිච්චි කළා. මං කියන සතියට හතර පහරක් බැගින් ඒකත් ඒ විදිහට භාවිතා කරලා ඔන්න හොඳ ප්‍රතිඵල වලට ලබා ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් සතුටුයි. ගොඩක් කට්ටිය ගොඩක් හොඳ ප්‍රතිචාර තිබ්බා. ඉතින් ඒ ගැන නම් හරිම සතුටුයි. ඉතින් එහෙනම් ආයේ මේ වගේ ලස්සන වීඩියෝකින් එන්ජල් එකක් පරිස්සමෙන් ඉන්නවනේ.